සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලා අද මේක තුලා ඉන්නේ SL නිල්මානි YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ ඔයාලා මගෙත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක subscribe කරලා මගේ වීඩියෝ එක හොඳයි නම් like කරලා share කරලා දකුණු පැත්ත කෙළවරේ තියෙන bell icon එක click කරපු ගමන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ වැඩි කතා බහක් නැතුව අපි අද මාතෘකාවට යමු. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔන්ලයින් බිස්නස් එකක් වන winwinlk ස්ටෝර් එකේ කොහොමද ප්‍රොඩක්ට් ඇඩ් කරන්න කියලා. එහෙම නැත්නම් ප්‍රොඩක්ට් ලිස්ට් කරන්නේ කොහොමද සෙලර් ස්ටෝර් එකේ. හරි යාළුවනේ අපි මුලින්ම Google එකට ගිහිල්ලා winwinlk.com එකට යන්න ඕනේ. winwinlk.com එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ වම් පැත්තේ කෙළවරේ උඩින්ම තියෙන login කියන ඔප්ෂන් එකක්. ඒ ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එකයි මෙතන ටයිප් කරලා login දෙන්න. හරි යාළුවනේ ඔයාලා log වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ වම් පැත්තේ කෙළවරේ උඩම තියෙන account කියන ඔප්ෂන් එක ටච් කරන්න. ඒ ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඊට පස්සේ යාළුවනේ මේ මාකට් ප්ලේස් එකට යටින් කොළ පාටින් තියෙන වෙන්ඩර් කියන එක ඇවිල්ලා ඔයාලගේ selling account එක. ඔයාලා item එකක් list කරනකොට මේ වෙන්ඩර් කියන එක යටතේ තමයි list කරන්න ඕනේ. මේ වෙන්ඩර් කියන එකට පල්ලෙහා යටට ගියාම තියෙනවා යාළුවනේ මාකට් ප්ලේස් කියලා. මේ මාකට් ප්ලේස් එකට යටින් තියෙනවා product list, add product list කියලා. ඉතින් යාළුවනේ ඔයාලා product එකක් add කරනකොට මෙතන මේ add product කියන item එක icon එක click කරන්න ඕනේ. හරි දැන් අපි add product item icon එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙතන මේ general කියන එක යටතේ තියෙනවා අපි item එකක් list කරනකොට fill කරන්න ඕන detail වගේ. මුලින්ම තියෙනවා product name. අනිවාර්යයෙන්ම යාළුවනේ මේ option එකට ඉස්සරහින් තරු දාලා තියෙන ඒවා ඔක්කොම අනිවාර්යයෙන්ම fill කරන්න ඕනේ. මේ product name කියන එක ඔයාලා item එක list කරනකොට ඒ item එකේ නම දෙන්න. අපි හිතුවොත් ladies handbag එකක් list කරනවා කියලා. මෙතන දෙන්න ladies handbag කියලා. ඊට පස්සේ යාළුවනේ description. මේ description එක යටතේ fill කරන්න එතන ටච් කරාට පස්සේ එතන fill කරන්න පුළුවන් material එක. එහෙම නැත්නම් color එක, size එක, ඊට පස්සේ ඒ bag එක හදලා තියෙන material එක ඒ වගේ option ටිකක් එතන type කරලා bag එක ගැන හැඳින්වීමක් කරලා අපිට description එක fill කරගන්න පුළුවන්. ඊට පස්සේ meta tag title කියන්නේ tag එකක් දානවා කියන්නේ යාළුවනේ ඔයාලා store එක බඩු search කරනකොට අපි හිතුවොත් එහෙම woman කියන එක tag එකක්, handbag කියන එක tag එකක්. අන්න ඒ වගේ
ස්පෙෂල් වර්ඩ්ස් තමයි ටැග් කියලා කියන්නේ. ඊට පස්සේ යාළුවනේ ඒ වගේ මෙටා ටැග් එක ඩිස්ක්‍රිප්ෂන් එක ෆිල් කරගන්නත් පුළුවන්. ඊළඟට යාළුවනේ ඔයාලා ලිස්ට් කරන අයිටම් එකේ මොඩල් එක. මේ මොඩල් එක ඇවිල්ලා ඔයාලගේ අයිටම් එකකින් අයිටම් එකට වෙනස් වෙනවා. අපි දැන් හෑන්ඩ් බෑග් එකක් ලිස්ට් කරන හින්දා දාගන්න පුළුවන් women shoulder bag කියලා වගේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලා ගොඩක් වරද්ද ගන්න තමයි මේ ලොකේෂන් සෙලර් ප්‍රයිස් කියන්නේ. මේ ලොකේෂන් එකට ඔයාලගේ අයිටම් එක කොහෙද තියෙන්නේ, ඔයාලගේ ප්‍රොඩක්ට් එක ස්ටෝර් කරලා තියෙන තැන තමයි ලොකේෂන් එක කියලා දාන්න ඕනේ. ඊළඟට යාළුවනේ සෙලර් ප්‍රයිස් එක. සෙලර් ප්‍රයිස් එක ලිස්ට් කරනකොට ඔයාලා ප්‍රොඩක්ට් ලිස්ට් එකේ ඔයාලගේ මිල කීයද, ඔයාලා බලාපොරොත්තු වෙන ගාණ අයිටම් එකට මේ සෙලර් ප්‍රයිස් එක යටතේ දාන්න පුළුවන්. මේ සෙලර් ප්‍රයිස් එක යටතේ දානකොට ඔයාලා 500යි කියලා සෙලර් ප්‍රයිස් එක දැම්මොත් ඒකට 11.5ක් ඇඩ් කරලා තමයි ප්‍රයිස් එක දාන්න ඕනේ. මෙන්න මේ විදිහට 500 100න් බෙදලා 111.5න් වැඩි කරාට පස්සේ ඔයාලගේ ස්ටෝර් එකේ ලිස්ට් කරන්න ඕන ප්‍රයිස් එක එනවා. මෙතන යාළුවනේ 557.5 දැම්මට පස්සේ ඔයාලගේ ප්‍රයිස් එක ඒ විදිහට දාන්න පුළුවන්. ඊළඟට යාළුවනේ ටැක්ස් ක්ලාස් එක. ටැක්ස් ක්ලාස් එකට නන් කියලා දාන්න. ඊළඟට ක්වොන්ටිටි එක. ඔයාලගේ ස්ටොක් එකේ කොච්චර ක්වොන්ටිටි එකක් තියෙනවද කියලා මෙතන ක්වොන්ටිටි එකට දාන්න. ඊළඟට යාළුවනේ මිනිමම් ක්වොන්ටිටි එක. ඔයාලගේ අයිටම් කොච්චරක් ඕඩර් කරන්න ඕනේද කියලා මේ මිනිමම් ක්වොන්ටිටි එකට දාන්න පුළුවන්. ඊළඟට සබ්ස්ට්‍රැක්ට් ස්ටොක් එක. සබ්ස්ට්‍රැක්ට් ස්ටොක් එකේ යාළුවනේ නෝ කියලා දාන්න. ඊට පස්සේ out of stock status එක. මේකට යාළුවනේ දකුණු පැත්තේ arrow එක ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන්. එතනදී ඔයාලා in stock කියලා දාන්න. ඊළඟට යාළුවනේ request එක. shipping or delivery. ඒකට no කියලා දාන්න. ඊට පස්සේ drop shipping. ඔයාලා drop shipping කරනවාද කියලා එතන අහලා තියෙනවා. ඒකට no කියලා දාන්න. ඊළඟට යාළුවනේ මෙතන image කියලා තියෙනවා. එතන image එක කියලා තියෙන තැන box එකේ ඇතුලේ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඒක යාළුවනේ උඩ arrow එකක් තියෙන තුන්වෙනි box එක ඇතුලේ ටච් කරාට පස්සේ ඔයාලා ලිස්ට් කරන්න ඕන බලාපොරොත්තු වෙන item එක ඔයාලගේ gallery එකකින් search කරලා add කරගන්න ඕනේ. ඉතින් දැන් arrow එක ටච් කරගත්තට පස්සේ මෙතන file කියලා තියෙනවා. ඒ file එක ටච් කරනවා. ඊට පස්සේ ඔයාලා gallery එකට යනවා. gallery එකට ගිහිල්ලා අපි දැන් bag එකක් hand bag එකක් add කරන්න ඕනේ කිව්ව හින්දා මේ bag එකේ ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. success your file has been uploaded කියලා. අපි ඒකට okay එක දෙනවා. okay එක දුන්නාට පස්සේ යාළුවනේ ඒක දැන් add වෙලා තියෙන්නේ image manager එකේ. ඉතින් අපි add කරගත්ත picture එක උඩ touch කරනවා. ඊට පස්සේ ඔන්න යාළුවනේ
image එක එතන box එකට upload වෙලා තියෙන්නේ. ඊළඟට date available. ඔයාලා item එක list කරන දවස තමයි date available එක කියලා දාන්න වැටෙන්නේ. ඊළඟට යාළුවනේ ඔයාලා list කරන bag එකේ length එක, width එක, height එක මෙතන දාන්න. මේ dimension දානකොට ඔයාලා දාන්නේ සෙන්ටිමීටර්ද මීටර්ද ඉන්චස්ද කියලා මෙතන මේ length class එක ඉස්සරහින් තියෙන arrow එක touch කරාට පස්සේ select කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ weight එක ඔයාලා list කරන item එකේ weight එක කොච්චරද කියලා මෙතන weight කියන එක යටතේ දාන්න. ඊළඟට weight classes එක මෙතන weight classes එකට ඉස්සරහින් තියෙන arrow එක click කරාට පස්සේ ඔයාලා list කරන item එකේ kilogram වලින්ද gram වලින්ද pound වලින්ද ounce වලින්ද කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන short order කියලා කියන්නේ යාළුවනේ ඔයාලා දැන් add කරන list එක පිළිවෙලකට හදා ගන්න ඕන හින්දා ඔයාලා දැන් add කරන bag එක order 1 එක කියලා දාන්න පුළුවන්. ඊළඟට ඔයා තවත් order එකක් දානවා නම් තවත් order එකක් list කරනවා නම් item එකක් එතන 2 කියලා දාන්න. ඒ දැම්මට පස්සේ ඔයාලගේ product list එකේ පිළිවෙලට 1 2 3 4 කියලා list වෙනවා. හරි යාළුවනේ දැන් අපි fill කරගෙන ඉවරයි. ඊට පස්සේ මෙතන යටම තියෙන save කියන button එක touch කරන්න. එතකොට ඔයාගේ item එක add කරපු list එක save වෙනවා. ඊළඟට යාළුවනේ මෙතන image කියලා තියෙනවා දෙවෙනියට. ඒ image එක touch කරාට පස්සේ මෙතනින් ඔයාලට image එකක් add කරන්න පුළුවන්. මෙතන මේ ධන ලකුණ තියෙන එක touch කරාට පස්සේ ඔයාලට general එක යටතේ picture එකක් add කරා වගේ මෙතනින් ඔයාලට එක එක colors වලින් තියෙන pictures add කරන්න පුළුවන්. හරි යාළුවනේ මේ වගේ pictures add කරගත්තට පස්සේ යට තියෙන save button එක save කරන්න. ඊළඟට category එක. ඔයාලා category එක යටතේ add category click කරාට පස්සේ ඔයාලා list කරන item එක fashion එකක්ද, courses එකක්ද, electronic එකක්ද ඒ වගේ මෙතනින් select කරන්න තියෙනවා. අපි දැන් handbag එකක් දාන නිසා fashion කියන එක click කරනවා. ඊට පස්සේ අපි දැන් add කරේ woman handbag නිසා මෙතනින් select කරනවා. හරි යාළුවනේ women's bag and luggage කියන එකට තමයි අයිති වෙන්නේ. අපි ඒක touch කරනවා. ඊට පස්සේ මෙතනින් අපි select කරනවා handbag කියන එක. ඊට පස්සේ ඔන්න යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් add category එක යටතේ අපි select කරපු විදිහට category එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ යටට ගිහිල්ලා save දෙන්න. ඊට පස්සේ ඒක save වෙනවා. ඊළඟට යාළුවනේ ඔයාලා item එකට discount එකක් දෙන්න ඕන නම් මෙතන මේ discount එක කියන එක යටතේ තියෙන option එක touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. එතන දකුණු පැත්තේ අයිනෙම තියෙන ධන ලකුණ touch කරාට පස්සේ ඔයාලා discount එකක් දෙන item එකේ මෙතන quantity කීයද කියලා දාන්න. ඊට පස්සේ ඔයාලා price කරන්න බලාපොරොත්තු වෙන price එක මෙතන දාන්න. ඒ දාලා save දුන්නාට පස්සේ ඔයාලා 500 දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් 480කට වගේ එතන price එක දැම්මට පස්සේ price එක දාලා save දුන්නාට පස්සේ එතන 500 ඉරකින් කැපිලා 480 price වෙනවා.
ඔයාලගේ ප්‍රොඩක්ට් ලිස්ට් එකේ. හරි යාළුවනේ අපි දැන් මේ විදිහට ප්‍රොඩක්ට් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ මෙතන උඩ තියෙන සේව් බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලගේ ප්‍රොඩක්ට් එක ලිස්ට් එකට ඇඩ් වෙනවා. ඊළඟට බලමු අපි ඔයාලා ඇඩ් කරපු ප්‍රොඩක්ට් කොතනටද ගිහිලා තියෙන්නේ කියලා. උඩ වම් පැත්තේ කෙළවරේ account කියන එක ටච් කරන්න. ඒ ටච් කරාට පස්සේ ආපහු ඔයාලා මාකට් ප්ලේස් එක යටතේ තියෙනවා add product එකට උඩින් product list කියලා. ඔයාලා ලිස්ට් කරපු item එක මේ product list එක යටතේ තමයි පෙන්වන්නේ. දැන් යාළුවනේ ඔයාලා යටට ගියාට පස්සේ ඔයාලා item එක ලිස්ට් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලා ලිස්ට් කරපු item මේ product list එක යටතේ ඇවිල්ලා තියෙනවා. හරි යාළුවනේ මම අද ඔයාලට කියලා දුන්න දේ ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහල කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ ඔයාලට සුබ දවසක්.